ස්වර්ගයේ වැඩ සිටින අපගේ ජීවමාන දෙවි පියාණනි ඔබගේ ශුද්ධ ශ්‍රී නාමයට ප්‍රශංසාවත් ගෞරවයක් දෙනවා මක්නිසාද ඔබ වහන්සේ එකම දෙවියන් වහන්සේ නිසා අපි ඔබ වහන්සේගේ දරුවෝ හැටියට අපි මේ පොළොව තලයේ සිටින්නේ ඔබ වහන්සේ සපයන දේ මත සහ ඔබ වහන්සේ සැපයූ දේ තුළ මුක්ති විඳිමින් ඔබටම ප්‍රශංසා කරමින් ඔබගේ යහපත් වූ කාරණාවලින් මේ පොළොව ස්වාමිනී ඒ නපුරාගේ සියලුම දේවලින් යටත් කරගෙන ඔබ වහන්සේගේ ආශිර්වාද බුදුන් පමනවා කටයුතු කරමින් සියලුම ගෞරවය අපතුලින් ඔබ වහන්සේ වෙතට යන පිණිසයි. භාග්‍යවත් දෙවියන් වහන්සේ ඔබ වහන්සේ ගැන කියන්න අපිට වචන නැති තරමටම ශුද්ධාත්මයන් වහන්සේගේ උපකාරය ඇතුව අද ඔබ වහන්සේ ගැන කතා කරන්න කරුණාව ලැබුණා. දෙවියන් වහන්සේ හැම දෙයකටම ස්තුති කරමින් ඔබ වහන්සේම මේ තුලින් මහිමයට පත්වන පිණිසත් බොහෝ සෙනගක් ඔබ වහන්සේ මේ තුලින් දිනා ගන්නා පිණිසත් යාඥා කරමින් ඔබ වහන්සේට මේ කාලය පාර කරන චුදාත්ම දෙවියන් යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් ආමේන්. ප්‍රේමණීය මගේ සහෝදර සහෝදරියනි යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් ඔබට ආශිර්වාදමත් දවසක් වේවා. දෙවියන්ගේ වචනය තුලින් ඔබට අපි සුමානකට දවස් 3ක් වගේ කාලයක් තුල තමයි අපි ඔබට මේ වචනේ වණ්ඩ අපේ සහෝදරයන් සමග අපි කතා කරගත්තේ. මොකද ඒක අර හැමදාම දකින්න කුකුලගේ කරමල සුදුයි කිව්වා වගේ ඔබට හැමදාම මේක උනට වැඩි කියයි. ඉතින් අපි ඒක ප්‍රමාණයකට අපේ හැම දෙයක්ම ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඒ නිසා ඔබට හැමදාම කියවන්න දෙවියන් වහන්සේගේ වචනේ තිබෙනවා. අපි ඔබට මේ කරන්නේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ දෙවියන් වහන්සේගේ පුත්‍රයා උන්වහන්සේ නැතුව ඔබගේ ජීවිතයට කිසිදු සමාදානයක් කිසිදු සතුටක් ප්‍රීතියක් ලං කරගන්න බෑ. ඉතින් ඒක නිසා අද බොහෝ අයගේ ජීවිතවලට දුක කඳුල වේදනාව වැඩි වෙන්නේ ඔබට සමාදානය නැති නිසායි. මොකද සමාදානය අපිට ලැබෙන්නේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ තුලින් විතරයි. මොකද උන්වහන්සේ ඔබගේ ගැලුම්කාරයට පිළිගත්තට පස්සේ ඔබ උන්වහන්සේගේ රාජ්‍ය දරුවෙකු හැටියට බෞතිස්මුණයින් පස්සේ උන්වහන්සේගේ ආත්මය ඔබ කෙරේ වැගිරුවාම ඒ සමාදානය අප තුල රජ වෙන්න ගන්නවා. ඉතින් ඒ නිසා යේසුස් වහන්සේ නිකදේමුස්ට කිව්වා නිකදේමුස් ආත්මෙන් ඉපදුනේ නැතිනම් නුඹට මේ ගැන දන්නේ නැහැ. ඉතින් නිකදේමුස් අහනවා මේක මම කීප වතාවක් ඔබට කියලා තියෙනවා. කොහොමද මේක කරන්නේ? වතුරෙන්ද බෞතිස්මයෙන්ද ශුද්ධාත්මයන් වහන්සේගේද නූපන්න. උන්වහන්සේ දෙවියන් වහන්සේ ඒ යම් කිසි කෙනෙක් එහෙම ඉපදුනේ නැතිනම් ඒ ඇට දෙවියන් වහන්සේගේ රාජ්‍යයට යන්න බැහැ කියලා. ඉතින් අපි ඔබ මේ තුලින් කතා කරන්නේ ඔබ යේසුස් වහන්සේව ඔබේ ගැලුම්කාරයන් පිළිගන්න කැමති නම් ඔබ බෞතිස්මය ලබන්නම ඕනේ. ඔබ සභාවකට යොමු වෙන්නම ඕනේ. ඔබගේ පාපයට පසුදැවිලා ශුද්ධාත්මයන් වහන්සේ විසින් කිනෙන ආත්මයන් වහන්සේ මඟ පෙන්වන දරුවෙකු හැටියට ඔබ ගොඩනැගෙන්න ඕනේ. එතකොට තමයි ඔබේ ජීවිතයේ සත්‍යතාවය කරා ඔබව රැගෙන යන්නේ. ඉතින් මගේ ප්‍රේමණීය සහෝදර සහෝදරියනි නිසා අපි සුමානයකට දවස් 3ක් 4ක් විතර වගේ ඔබ මෙතන මේ වචනේ එවනවා. ඔබ අනිත් අයට ඒක ෂෙයා කරමින් ඒ වගේම මේ සඳහා කටයුතු කරන අපගේ ඉන්ටර්නෙට් හරහා කටයුතු කරන අපගේ සහෝදරියෝ වල සහ ඒ වගේම ඔබ මේ තුලින් තවත් අයට මේ දේ ඔබ ෂෙයා කරමින් ඒ අයටත් මේ අවසාන කාලයේදී ගැලවෙන්න ළඟාවන පිණිස ඔබත් ඒ උපකාරයක් හැටියට මේ පණිවිඩය දාන්න. ඉතින් ඒ සඳහා කටයුතු කරන ඔබට ඒ වගේම අපි සමග මේ රැඳී සිටින ඔබ සියලු දෙනාටම අහසත් පොළවත් මොහොත එහි සියල්ලක් නම දෙවියන් වහන්සේ ඔබට ආශිර්වාද කරන සේවා. ඉතින් අපගේ එකම යාඥාව තමයි මේ මිහිතලයේ යක්ෂ ආත්ම විසින් මිනිස්යාව රවටගෙන තිබෙන ඒ සියලුම ආත්ම යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් ඒවා ඔබගේ ජීවිතයෙන් දුරු කරලා ඔබට උන්වහන්සේගේ සමාදානය ඔබ තුළ ඇතිවන පිණිසයි. අපි ආඥා කරනකොට ආඥා කරනවා ඊශ්‍රායල් දේශයට සමාදානය වේවා. ඊශ්‍රායල් දේශයට ගැලවීම නිදහස් වේවා කියලා. ඒ කියන්නේ මේ දේශයේ කිරිහා පැණි ඉතිරිලා යන දේශයක් වලට මේගොල්ලන්ට සමාදානය කියන දේ නෑ. ඒ කියන්නේ දැන් මේ රටක පවතින යුද්ධ මේ කටයුතු ලෝයේ පවතින. ඒ කියන්නේ මුළු ලෝවටම යේසුස් ක්‍රිස්තුස් වහන්සේ නැතිනම් සමාදානයක් නැහැ. ඒ කියන්නේ මොනතරම් අයට මිල මුදල් තිබුණා. කිරිහා පැණි ඉතරන දේශයක තිබුණත් ඒවා කොච්චර තිබුණත් ඒත් මදි. ඇයි අපිට අර සමාදානය කියන දේ නැත්තම්. ඒ සමාදානයේ ඉන්නේ
ඔබ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ පිළි අරගෙන ඔබේ ජීවිතය උන්වහන්සේට බාර දීලා ආත්මයන් වහන්සේ විසින් ගෙන යන ආත්මයෙන් නිපදන දරුවෙක් හැටියට වුණාම ඔබට ඒ සමාදානය ගලන් යනවා. ඉතින් දෙවිඳුන්ගේ වචනය තුළින් බොහෝ දේ කතා කරන්න තිබෙන නිසා ඔබගේ ජීවිතේට මේ පොළවේ මිනිස්සු ඔබට ආදරය කරනකොට ඔබට ගොඩක්ම දැනලා තියෙන්නේ දුකද නැත්නම් සතුටද? මේ පොළවේ මිනිස්යන්ගේ ආදරය තුළින් මම හිතනවා අපිට කවදාවත් ප්‍රීතියක් සතුටක් ලබා ගන්න බෑ. මොකද මේ පොළවේ අය ගොඩක් ආදරය කරනවා පළමුව තමන්ගේ වයසටපත් වෙනකොට හැඟීම් වලින් ඇතිවෙන ආදරය, රූපයට දක්වන ආදරය, මුදලට දක්වන ආදරය, කිසිදු දක්ෂතාවයකට දක්වන ආදරය, කිසිදු හැකියාවකට දක්වන මේ වගේ ආදර ගොඩාක් තියෙනවා. ඉතින් කොහොමත් තරුණ වියේදී එනකොට ආදර වේටපත් වෙලා ඒ අය විවාහ වෙලා ඉන්නකොට ඔහොමම කාලයක් යනකොට බොහෝ අය දික්කසාදවටපත් වෙනවා. ඒ වගේම අර තරුණ වියේදී බොහොම ලෙන්ගතුව කතා කරපු අය විවාහ ජීවිතයේදී ඒවා ටිකෙන් ටික ඈත් වෙනවා. ඉතින් අර ආදරය කියන දේ අපිට ඇති වෙලා තියෙන ගොඩාක් වේදනාවක්. ඒ නිසා බොහෝ දෙනෙක් ආදරය කරන්න පටන් ගත්තට අන්තිමේදී ඉතුරු වෙන්නේ වේදනාව. ඉතින් අද මම කල්පනා කළා අද බොහෝ අයගේ හදවත කොච්චර වේදනා කරනවද තමන්ගේ ප්‍රථම ආදරය අහිමි වෙච්චාම, ස්වාමි පුරුෂයා වෙන භාර්යාවක් එක්ක යාළු වෙච්චාම, එමන්ගේ භාර්යාව වෙන ස්වාමි පුරුෂයෙක් සමග යාළු වෙච්චාම එතන කොච්චර වේදනාවක් අද මේ පොළවේ කාන්තාවන්ට උරුම වෙලා තිබෙනවද? ඉතින් ඒ නිසා මම හිතුවා බොහෝ අයගේ ආදරය ඒක නිකන් తాවකාලික ආදරයක් විතරයි. සැබෑ ආදරයක් අපිට ලබන්න නම් මේ පොළවේ එකම එක දෙයයි තියෙන්නේ. ඔබේ ජීවිතේට සැබෑ ආදරය, ස්වාමි පුරුෂයාගේ ආදරය, භාර්යාවගේ දරුවන්ගේ ආදරය, මේ ආදර කාන්ට වලට බෙදී තිබෙන මේ ආදර මේ පොළවේ හැම දෙයක්ම නිකන් සුළඟට ගසාගෙන යන කඩදාසියක් වගේ තමයි. ඒක නිකන් මේ විහිළුවකට අරගෙන කිසිම ගැම්මක් නැහැ. ඔයා යනවා නම් ඔයා යන්න, මම යනවා මගේ පාඩුවේ. ඒ වගේ දෙයක් තමයි වෙන්නේ. කිසිම සමාදානයක් නැහැ. තමන්ගේ මමත්වයේ තුල තමන් කටයුතු කරන්නේ. ඉතින් බොහෝ දෙනෙකුට මේ ආදරය කරපු අයට ඉතුරු වෙලා තිබෙන්නේ වේදනාව විතරයි. ඉතින් ඒක නිසා මගේ ප්‍රේමණීය සහෝදර සහෝදරියනි, ඔබට ඒ වේදනාව, ඒ පරාජය, ඒ හැම දෙයක්ම ඔබේ ජීවිතේ මේ මොහොතේ අහිමි වෙච්ච කෙනෙක් නම්, මේ මොහොතේ ඒ ආදරය නිසා ඔබ දුක් විඳින කෙනෙක් නම්, ඔබ හිතන්න එපා මේ පොළවේ කවදාවත් ඔබ කොච්චර සොයාගෙන ගියත් ඔබට අහිමි වෙච්ච ආදරේ කවදාවත් ඔබට ඔබ හොයන ආදරයක් ලැබෙන්නේ නැහැ. ඔබ හොයන ආදරයක් ලැබෙන්නේ නැහැ. ඔබ හිතන්න එපා తాවකාලිකව අනේ මෙයා මට මෙහෙම කිව්වා, ඔයා තමයි මම දැක්කොත් කෙනා, ඔයා තමයි මම ආසම කරන කෙනා, ඔයා තමයි මගේ හදවතම ගත්ත කෙනා. ඒවා ඉතින් తాවකාලිකයි. මොකද ආදරය කියන දේ මිනිස්යාගේ හැමදාම තියෙන්නේ නැහැ. ඒවා වෙනස් වෙනවා. ඒවා ටික කාලයකට ඈත් වුණාම වෙන ආදරයක්, ලඟ වුණාම වෙන ආදරයක්. සල්ලි තියෙනකොට වෙන ආදරයක්, සල්ලි නැතුව ගියාම වෙන ආදරයක්. රූපේ තියෙනකොට එක ආදරයක්, රූපේ නැතුව ගියාම එක ආදරයක්. ලෙඩ වුණාම එක ආදරයක්, හොඳින් ඉන්නකොට තව ආදරයක්. මේ වගේ වෙනස් වෙන ආදර තමයි මිනිස්සුක අතර තියෙන්නේ. හැබැයි ඔබ එකක් දන්නවද? ඔබේ ජීවිතේට මේ ඔක්කොම කැටි කරලා ඔබ කොච්චර කැත වුණත්, ඔබ කොච්චර ලස්සනත්, ඔබ කොච්චර මුදල් තිබුණත්, ඔබ කොච්චර හැර වැඩි ඇඳත්, ඔබ කොච්චර හැම වියරුණත් කවදාවත් වෙනස් නොවන ආදරයක් කරන එකම එක කෙනෙක් අපිට ඉන්නවා. ඒ ජීවමාන දෙවියන් වහන්සේගේ පුත්‍රෝ, ඒ නාමය යේසුස් ක්‍රිස්තුස් වහන්සේ. උන්වහන්සේගේ ආදරය කවදාවත් වෙනස් වෙන්නේ නැහැ. අම්මා කෙනෙක් තම දරුවව අමතක කරත් උන්වහන්සේ කියනවා මම නම් ඔබව අමතක කරන්නේ නැහැ කියලා. ඒ නිසා ඒ වෙනස් වෙන්නේ නැති එකම ආදරයක් තිබෙන එකම තැන වහන්සේ තමයි යේසුස් ක්‍රිස්තුස් වහන්සේ. ඔබේ ජීවිතයේ උන්වහන්සේට බාර දෙනවා නම්, ඔබ කියනවා නම් ස්වාමිනී මම පව්කාරයෙක්, මගේ ජීවිතයේ වහන්සේ බාර ගන්න මට ඕනේ.
ඒ ආත්මෙන් ඉපදිලා ඔබ වහන්සේට ලං වෙන්න, ඔබ වහන්සේගේ දරුවෙකු වෙන්න කියලා. ඔබ එසේ කියන්න කැමති නම් උන්වහන්සේ සූදානම්ෙන් ඉන්නවා ඔබට නොලැබිච්ච ඒ ආදරය, ඒ සෙනෙහස, ඒ සමාදානය, ඒ ප්‍රීතිය, ඒ විශ්වාසකම ඔබගේ ජීවිතයට ගෙන දෙන්න උන්වහන්සේ බලාපොරොත්තු. ඔබ උන්වහන්සේ බලාගෙන ඉන්නවා. ඉතින් තාමත් ඔබ මේ ආදරය ලබා ගත නැති කෙනෙක් නම් ඔබ උන්වහන්සේට කියන්නේ මට ඒ ආදරය ඕනේ. මට ඕනේ ස්වාමීනි ඒක ලබා ගන්න. මගේ ජීවිතය වෙනස් කරන්න ඕනේ. මගේ ජීවිතයට ඔබ වහන්සේව ලබා ගන්න ඕනේ. ඒ සමාදානය මට නැහැ. අද මගේ බැංකු පොතේ මෙච්චර ගාණක් තිබෙනවා. අද මගේ වතු පිටි මෙච්චර ප්‍රමාණයක් තියෙනවා. නමුත් මට කිසිම සතුටක් නැහැ. මට අද මිනිස්සු සතුට හොයාගෙන මොනවද කරන්නේ? අද මිනිස්යන්ගේ සමාදානයක් උදෙසා ඒගොල්ලෝ මේ පොලේ මොනවද කරන්නේ? ඔක්කොම එකතු වෙලා කෑම මේසෙකයි, බොයි, විනෝද වෙයි, පාටි දායි, කොහෙන්ද චාරිකාවක් යයි. අපි හැමදාම එහෙම නෙන්නේ. අපි යන්න සතුටු වෙන්න බීච් එකට යයි. මොනවා හරි දෙයක් කළා ඒගොල්ලෝ හදන්නේ කාලා බීලා සතුටු වෙන්න. නමුත් ඒක ඊටමත් චුටි වෙලාවයි තිබෙන්නේ. ඊටමත් චුටි වෙලාවයි තිබෙන්නේ. අද ගොඩක් පෞල් ජීවිත මේ සතුට හොයාගෙන මේ తాවකාලික සතුට හොයාගෙන කී ජීවිතයක් මොනතරම් ජීවිත අද මේ පොළොවෙන් නැති වෙලා තිබෙනවද? මොනතරම් ජීවිත වහකුප්පියට, මොනතරම් ජීවිත මොහොතට, ගඟට, මොනතරම් ජීවිත වහකුප්පියට මේ වලට යොමු වෙලා තිබෙන්නේ ඇයි? මේ සත්‍යතාවයේ කියන දේ වටහා ගන්න ඔබට බැරි වෙනවා. ඔබේ ජීවිතයට ආදරය කරන්නේ කවුද කියලා ඔබ හරියට දැනගත්තා නම් ඔබ කවදාවත් මේ පොළවේ කෙරෙන මිනිසයන් අතර පවතින ආදරය නිසා ඔබේ ජීවිතේ නැති කරගන්නේ නැහැ. ඉතින් අපේ මේ ජීවිතය අපිට උන්වහන්සේ දුන්නේ අපිට අලංකාර වූ ස්ථානයකට යන්නයි. හරිද? අපි මේ ජීවිතයේ මේ පොළවේ ඇවිල්ලා තියෙන්නේ අපිට පුදුම අලංකාර ලෝකයකට යන්නයි. ඉතින් ඒ ස්ථානෙට යන්න තමයි උන්වහන්සේ ඔබට මේ කතා කරන්නේ. උන්වහන්සේට ඕනවුනේ නෑ ඔබ ලෙඩ වෙනවට, ඔබ ප්‍රශ්න ඇති වෙනවට, ඔබ හැමදාම කඳුළු සලනවට. ඒවට උන්වහන්සේ කැමති නෑ. උන්වහන්සේට ඕනේ ඔබ හැමදාම සුවයෙන් ඉන්නවට, ඔබ හැමදාම ප්‍රීතියෙන් ඉන්නවට, ඔබ හැමදාම සමාදානයෙන් ඉන්නවට. හැබැයි ඔබ යේසුස් වහන්සේ තුරට ආවේ නැත්නම් මේ යක්ෂයා ඔබගේ සමාදානය, ඔබගේ ආදරය, ඔබගේ තිබෙන දේ උදුර ගන්නවා. ඇයි? මේ දේවල් දුරු කරලා ඔබට යහපත් දේ දෙන්න තමයි යේසුස් වහන්සේ. උන්වහන්සේ මේ පොළවේ අපිට සමාදානයෙන් ජීවත් වෙන්න උන්වහන්සේ මේ හැම දෙයක්ම සෑදුවා. නමුත් අකීකරුකම නිසා ඒ සියලු දේම වෙනස් වුණා. ඉතින් උන්වහන්සේට ඕන කරලා තිබෙනවා ඔබව මේ පොළවට උන්වහන්සේ වල තියෙන්නේ ඔබට ඊළඟ ජීවිතයට යන්නයි. ඔබට තිබෙන්නේ විශ්වාස කරන්න. කියන්න. මගේ දෙවියන් වහන්සේ සමගමයි ජීවත් වෙන්න මම උන්වහන්සේ සමග යන්න. උන්වහන්සේ ළඟට අලංකාර ලෝකයක්, උන්වහන්සේ මහිමාන්විත වෙන්න යනවා. මේ හැම දෙයක්ම මහිමෙන් පිරෙන්න යනවා. ඉතින් ඔබට ඒ දේ යන්න ඔබ කැමති නැද්ද? මෙන්න ඔබගේ ජීවිතේ ඇති වෙච්ච හැම දෙයක්ම ලබා දෙන්න නම් උන්වහන්සේ ඔබට කතා කරනවා. ඔබ උන්වහන්සේට කතා කරනවා. ඒ නිසා අද දෙවියන්ගේ වචනේ තුලින් යෙසායා 43:10 කියනවා. මම ඒ තැනන් වහන්සේ බව නුඹලා දැනගෙන මා විශ්වාස කර තේරුම් ගන්න පිණිස නුඹලා මාගේ සාක්ෂිකාරයෝ මා විසින් තෝරාගත් මාගේ මෙහෙකරුවව සිටින්නේයි ස්වාමින් වහන්සේ කියනසේ මා සිටින්න පළමුවෙන් කිසි දෙවි කෙනෙක් සාදුණු ලැබුවේ නැත. මට පසුව සිටින්නේ නැත. ඊට පස්සේ යෙසායා 43:11 කියනවා මමම ස්වාමින් වහන්සේ මා හැරවෙන ගැලුම්කාරී නැත. ඒ වගේම යෙසායා 43:12 කියනවා මමම දැන්වීමි, මමම ගැලවීමි, මමම ප්‍රකාශ කළමි. අන් දෙවි කෙනෙක් නුඹලා අතරේ සිටියේ නැත. ඉබැවින් නුඹලා මාගේ සාක්ෂිකාරයෝ. මම දෙවියන් වහන්සේ ස්වාමින් වහන්සේ කියන්නේ. ඊට පස්සේ යෙසායා 43:10 කියනවා දෙවි කෙනෙකු සාදා ප්‍රයෝජනයක් නැති රූපයක් වාස්තු කළේ කවුද? ඒ වගේම 11 කියනවා බලව ඒකට සම්බන්ධව සිටින සියල්ලෝ ලැජ්ජාවට පැමිණෙති. කර්මාන්තකාරයෝ පවා මිනිස්යෝය. ඔවුන් සියල්ලෝම රැස් වී නැගිට සිටිත්වයි ඔවුන් බයව එක්ව ලැජ්ජාවන්නෝය. ඒ වගේම 44:9 කියනවා රූප සාධන සියල්ලෝම හිස්කමය. ඔවුන්ගේ ප්‍රිය දේවලින් ප්‍රයෝජනයක් නැත. ඔවුන්ගේම සාක්ෂිකාරයෝය.
ඔවුන් නොදනිති. එබැවින් ඔවුන් ලැජ්ජාවට පැමිණෙන්නේ. යෙසායා 45:12 කියනවා. පොළව සාදා ඊපිට මනුෂ්‍යයා මැරුවේ මමය. මා විසින් එසේ මාගේ අත්වලින් අහස විහිදෙන ලද්දේ. මම එහි මුළු සේනාවට නියම කළෙමි. යෙසායා 45:20 කියනවා. ජාතීන් අතරේ ගැලවී සිටින තැනැත්තෙනි රැස් වී ඇවිත් එක්ව ලං වෙන්න තමුන්ගේ ලී රූප උසුලාගෙන යන්නා වූ ගලවන්ට බැරි දෙවි කෙනෙකුට යාඥා කරන්නා වූ අයට දැනුම නැත. යෙසායා 45:21 කියනවා. ඒක දන්වා ඉදිරියට ගෙනෙන්න එසේය ඔවුන් එක්ව මන්ත්‍රණය කෙරෙත්වා. මේක පුරාණයේ සිට ප්‍රකාශ කළේ పూర్වයේ පටන් දැන්වෙන්නේ කවුද? ස්වාමීන් වහන්සේ වන මම නොවේද? මා හැරෙමින් දෙවි කෙනෙක් නැත. මම ධර්මිෂ්ඨ වූ දෙවි කෙනෙක්, ගැලුම්කාරී වෙන කෙනෙක් නැත. හලෙලුයා. මගේ ප්‍රේමණීය සහෝදර සහෝදරනි, යෙසායා 46:9 කියනවා පුරාණයේ පළමු කාරණා සිහි කරන්න. මක්නිසාද මමම දෙවියන් වහන්සේ වෙන කෙනෙක් නැත. මම දෙවියන් වහන්සේ, මා සමාන කෙනෙක් නැත. මගේ ප්‍රේමණීය සහෝදර සහෝදරනි, යෙසායා 51:15 කියනවා මම වනාහි මුහුදේ රළ ගර්ජනා කරන ලෙස එය අවසන්නා වූ සේනාවල ස්වාමීන් වහන්සේ යන නාමයේ ඇත්තා වූ නුඹේ දෙවියන් ස්වාමීන් වහන්සේය. යෙසායා 49:1 කියනවා දූපීනි මාගේ බස් අසන්න දුර සිටින සෙනගිනි අහුම්කන් දෙන්න. ස්වාමීන් වහන්සේ කුසේ පටන් මා කැඳවා මාගේ මව් ගර්භයේ පටන් මාගේ නම සඳහන් කළසේක. ඉතින් බලන්න මෙච්චර අපිට ආදරෙන් කතා කරන මෙච්චර මේ අහසත් පොළවත් මුහුදත් ඇච්චලත් නැව මේ ස්වර්ගයේ රාජ්‍යයේ අපි යන්න ඉන්න දෙවියන් වහන්සේ තමයි මේ කතා කරන්නේ. උන්වහන්සේ කියනවා ඇයි මේ මිනිස්සු මෝඩ වැඩ කරන්නේ? ඇයි මේ මිනිස්සු තව කෙනෙකු ගැන විශ්වාස කරමින් තව දෙවිවරු ගැන මේවනි දේවල් කරමින් රූප හදාගෙන මේවා කරන්නේ? උන්වහන්සේ ඇයි? මම දෙවියන් වහන්සේ, මම ඇර වෙන කෙනෙක් නෑ. අනේ මගේ ප්‍රේමණීය සහෝදර සහෝදරනි, ඇයි මේ අපේ දේව තාත්තා මෙච්චර අපිට ආරාධනා කරන්නේ? ඇයි අපේ දේව තාත්තා අපිට මෙච්චර කතා කරන්නේ? ඇයි අපේ දේව තාත්තා හරි ටිකක් අපි අර වෙළඳපොළට ගියාම අපි අර බඩුවක් ගන්න ගියාම එයා කියන අනේ ගන්න මේක ගන්න ඔයාට මේක මෙච්චර ලාභද මෙච්චර දෙනවා මෙච්චර අඩු කරනවා මේක මෙහෙම මහලා තියෙන්නේ මේක හොඳ ක්වොලිටිය තියෙන්නේ මේ වගේ තැනක් ආයෙ ඔයාට ගන්න හම්බෙන්නේ මේක ගන්න මේක අඩු කරගන්න හරි නිකන් ඒ බඩුව ගන්නකම්ම ඒ වෙලෙන්ද අපිට ඒකට අපි එයා අපිට නිකන් ඒක මේ බල කරනවා කියන්නේ බල කරනවා නෙමෙයි එයා අපිට ගන්නම කියලා ඒක නොයෙකුත් මාදිලී දේවල් කියමින් වර්ණනා කරනවා. ඒ කියන්නේ මේක ගන්න මේක හොඳ ක්වොලිටියක් කියලා. ඉතින් එයාට ඕනේ දෙන්න අපේ දෙවියන් වහන්සේ උන්වහන්සේ ගැනම කියනවා මගේ සහෝදර සහෝදරියනි මොකද්ද මේක මට හිතා ගන්න බෑ මට මේ පරිච්ඡේද ටික කියවනකොට මේ දෙවියන් වහන්සේ මොන තරම් අපිට ආදරේ දුන්නාද කියලා මම දෙවියන් වහන්සේ මම තමයි නුඹව පුරාණේ හැදෙන්නේ මම තමයි නුඹව ගර්භයේ හැදෙන්නේ මම තමයි නුඹට නමක් දුන්නේ මම තමයි මේ මිනිස්සුනේ මොනවද මේ කරන්නේ මෙන්න මම කතා කරනවා ඔයාලා මොකද ඔය ආදර හොයමින් නොයෙකුත් දේවල් ගොඩ නගමින් අරවා දේවල් මේවා දේවල් අර දේවයාට ආශිර්වාද මේ දෙවියන්ගේ ආශිර්වාද මේවා වැඩක් නෑ මේවා පුරු වෙන මෙන්න මම දෙවියන් වහන්සේ නුඹට ආදරය කරන දෙවියන් වහන්සේ නුඹ මව්කුත් සාදපු දෙවියන් වහන්සේ නුඹේ නම කියලා කැඳවපු දෙවියන් වහන්සේ නුඹේ සටන මට දෙන්න කියන ස්වාමීන් වහන්සේ කියනවා නුඹේ සියලුම ප්‍රශ්න කරදර මට දෙන්න මේ දෙවියන් වහන්සේ කතා කරන්නේ ඇයි උන්වහන්සේ කියනවා ඒ සටනට අපි යනකොට උන්වහන්සේ කියනවා මේ සටන ඒ කියන්නේ අපි මේ පොළවේ ගමන ඔබට අහිමි වෙච්ච දේවල් ඔබට නැති වෙච්ච දේවල් ඔබ ලබා ගන්න වෙරදරන්නේ. නමුත් උන්වහන්සේ කියනවා ඒව උන්වහන්සේට දෙන්න. මොකද අපි සටනට ගියොත් උන්වහන්සේ දන්නවා අපේ අතින් වැරදි සිද්ධ වෙනවා අපිට කැඩෙයි අපිව බිඳෙයි අපිව වැටෙයි අපිට වැරදි වචන පිට වෙයි අපේ ජීවිත වෙහෙසටපත් වෙලා වැටෙයි. උන්වහන්සේ කියනවා ඔයා ඕමම ඉන්න. ඔයා ඕමම ඉන්න. මම සටන් කරන්න. ඔයාට තියෙන්නේ මං ගැන යාඥා කරන්න විතරයි. මෙන්න අපේ දෙවියන් වහන්සේ අපි කිලුට වෙනවට අපි පොඩි වෙනවට අපි කැත වෙනවට දැන් ස්වාමි පුරුෂයෙක් භාර්යාවක් බැඳාම හරියම ආදරය තිබෙන දෙදෙනෙක් බැඳාම එයා කැමතිද භාර්යාව වෙන ස්වාමි පුරුෂයෙක් දිහා බලන්නට ඒකට භාර්යාව කැමතිද ස්වාමි පුරුෂයා වෙන ස්ත්‍රියක් ලෙස බලන්න නෑ කැමති නෑ
එතන එකපාරටම මාංශයෙන් එනවා අමුතුම ඒ ආදරයෙන් ඇතිවන වීර්ෂ්‍යාවක් එනවා. එතකොට අපි අපේ දෙවියන් වහන්සේගේ ධර්ම වුණාම උන්වහන්සේ කැමති නෑ ඔබ වෙන වෙන තැන්වලට යනවට. ඒක තමයි උන්වහන්සේ කියන්නේ. ඇයි ඔයාලා මේ දේ කරන්නේ? මම දෙවියන් වහන්සේ. මම ඔයාව හැදුවේ. ඇයි වෙන වෙන තැන්වලට යන්නේ? මේ උන්වහන්සේ කතා කරනවා. ඇයි? උන්වහන්සේ ඔබට තියෙන ආදරයට. ඇයි මොන ආදරයක්ද? ඔබ මේ පොළවේ ඉන්නේ නැතු උන්වහන්සේ සමග ඊළඟ ජීවිතයට යන්න. කාතුලින්ද යන්න පුළුවන්. යේසුස් ක්‍රිස්තුස් වහන්සේ තුලින් විතරයි. එහෙනම් මොකද කරන්න පුළුවන්? කතා කරලා ඔබගේ ජීවිතය උන්වහන්සේට පාර දෙන්න. ඔබ පෞකාරය බව උන්වහන්සේට කියන්න. මේ අවසාන කාලයේදී ඔබ දන්නවද මේ අද දවස උදා වුණේ ඔබ නිසායි. අද දවස උදා වුණේ දුෂ්ටිය නිසායි. අද දවස උදා වුණේ පෞකාරය නිසායි. ඇයි අපි වැනි සෙනඟක්ව ගලවන්න තමයි උන්වහන්සේ ආවේ. අපිව සුද්ධ පවිත්‍ර කරලා අපේ ක්‍රියා, අපේ සිතුවිලි, අපේ රටාව, අපේ ගමන බිමන ක්‍රිස්තුස් වහන්සේගේ චරිතයට ගොඩනැගෙන්න අපිට අවශ්‍ය කරන දෙන්න උන්වහන්සේ ආවේ. ඒක නිසා තමයි අද දවස් දීලා තිබෙන්නේ. අද දවස් දීලා තිබෙන්නේ ඔබ උදෙසා. මගේ අඩුපාඩුකම් සාදාගෙන සම්පූර්ණත්වයේ කරා යාම උදෙසායි. අද මේ දවස් දීලා තියෙන්නේ ඒකයි. ඔබ උදෙසායි. ඔබ උදෙසායි. ආදරයක් සොයන් ගිහලා අතරමං වෙලා තිබෙන. සමාදානයක් සොයන් ගිහලා සමාදානයක් නැති. ප්‍රීතියක් සොයාගෙන ගිහලා ප්‍රීතියක් නැති. විශ්වාසකම සොයාගෙන ගිහලා විශ්වාසකම කඩ කරපු අපි අර සින්දුවක් කියනවා නේද? විශ්වාසය නිදන් කෙරුව හිතක් බිඳුණු පසු කල්පයක්ම සොයා ගිය නොවේ කිසිම ඔසු. අර මොකද ඉදිරි පදේ මතක නැහැ. කියා පලක් නැතේ කිරිල්ලියක් ඉගිලෙන්නට ඔබට යුතුද ලෝභය. කියන්නේ තමන්ගේ විශ්වාසය කඩ කරලා ගිය යම් කිසි කෙනෙක් ඉන්නවද? ඒ විශ්වාසය නැවත ගන්න බෑ. ඒ වගේ ඔබ මේ මොහොතේ වෙනකොට ඒ ඉගිල්ලිලා ගිහිල්ලා ඔබට ඕන කරන තැන්වල ගිහිල්ලා ඒ විශ්වාසය කඩ කරගෙන ඇති. ඒ සිත බිඳලා ඇති. මේ මොහොත වෙනකොට කොච්චර කරත් වැඩක් නෑ. එයා මගේ විශ්වාසය කඩා දැම්මා. එයා මම යා කෙරේ තිබිච්ච බලාපොරොත්තු එයා නැති කෙරුවා. එයාව විශ්වාස කරලා මම කියපු දේ, එයාව විශ්වාස කරලා මම ගොඩනගපු දේ එයා විනාශ කරා. මගේ හිතේ තිබිච්ච එයා ගැන තිබිච්ච ඇල්ම, ඒ කැක්කුම, ඒ බැඳීම එයා විනාශ කරා. මට නැවත එයා විශ්වාස කරන්න බෑ. ඒක තමයි ලෝකයේ ක්‍රමය. නමුත් ඒ විශ්වාසය නිදන් කෙරුව හිතක් බිඳුණු පසු කල්පයක්ම සොයා ගියත් නොවේ කිසිම ඔසුවක් නෑ. ඒකට ඔසුවක් නැහැ. ඒක නිසා හැබැයි එක දෙයක් තිබෙනවා. ඔබ යේසුස් වහන්සේ පිළිගත්තාම ඔබගේ ජීවිතයට ප්‍රේමය, ප්‍රීතිය, සමාදානය, ඉවසිලිවන්තකම, විශ්වාසවන්තකම, කරුණාවන්තකම, දයාවන්තකම, පමණ දැන ක්‍රියා කිරීම, මේවා අපේ ජීවිතයට උන්වහන්සේ ක්‍රමයෙන් දෙන්න යනවා. එතකොට ඔබේ ජීවිතයට අහිමි වෙච්ච හැම දෙයක්ම ක්‍රිස්තුස් යේසුස් වහන්සේ තුළ ඔබට සදාකාලික විස්තීර වෙන්න යනවා. මොන දේ කරත් මම අපේ සියලු දෙනාටම කියන්නේ යේසුස් වහන්සේ නැතුව කිසිම දෙයක් සඵල වෙන්නේ නැහැ. සාර්ථක වෙන්නේ නැහැ. සමාදානයක් නැහැ, ප්‍රීතියක් නැහැ, විශ්වාසයක් නැහැ. ඔක්කොම නිදන් කරපු ඒවා බිඳින ඒවා විතරයි, කැඩෙන ඒවා විතරයි. හැබැයි යේසුස් වහන්සේ සමග යන කෙනා, උන්වහන්සේට ජීවිතේ බාර දුන්න කෙනාට කවදාවත් ඒවා අඩු වෙන්නේ නැහැ. ඒවා වැඩි වෙනවා. ක්‍රිස්තුස් වහන්සේගේ මහිමය තව තවත් ඔබ තුළින් වැඩි වෙලා බොහෝ සෙනඟ එකතු කර ගැනීමට ඔබට එදාට හැකි වෙනවා. ඇයි? උන්වහන්සේගේ ප්‍රේමයේ සමාදානය තවත් කෙනෙකුට ආකර්ෂණයයි. එසේ එහෙම කිරීමට නම් ඔබ උන්වහන්සේව වර්ධනය විය යුතුයි. උන්වහන්සේට කතා කළ යුතුයි. වෙන දෙවි කෙනෙක් නැහැ. වෙන රූපයක් නැහැ. වෙන කියමනක් නැහැ. වෙන ආදරයක් නැහැ. වෙන බලාපොරොත්තුවක් නැහැ. ඇත්තේකම යේසුස් ක්‍රිස්තුස් වහන්සේ විතරයි. උන්වහන්සේ යනවා. යන ප්‍රථම ඔබ පෞකාරකට පිළිඅරගෙන පසුතැවෙන පිණිසයි අද දවස දුන්නේ. ස්වර්ග රාජ්‍ය අතලමයි. පසුතැවිලි වෙන්න. ඔබටත් ඔබගේ දරුවෝ සියලු දෙනාට ඒ ආශිර්වාදය වේවා. යේසුස් වහන්සේගේ නාමයෙන්. කිසිපිටයි.